ரொம்ப உள்ளா வேணுமா என்று சொன்னதுக்கியா கை நப்பிச்ச மேக சதாய்க்கே அகம் பெற்றது என்று சாப்பிட்டு ஒப்ப ஹித்தனவா சொன்னது கீரா என்னங்க பலந்த மென்னமே சொன்னது கீனக ஒப்பட மே பகாயில் லோகே ஹம் பிட கிரமதே கை மாம் ஒய் மனக்கல தூண்டே பிங்மாத்னி மே ஒக்கோம் ஒப்பேசித்தான் மே வாயு தாது கியான்னே ஒப்பே மனச ஏக்கிந்த ஒப்ப நிதியதான் மனச கிரியாத்மக உஸ்மகன்னா பிட்டகன்னா ඒක ඔබට ප්‍රකට නැති වුණාට පින්වතුනි මේ සිංගම් සංගති පස්සෝ කියන මේ චිත්ත ක්‍රියාවලිය ඔබ තුල පවතිනවා. ලේකැති දරුවේ තුල සිංගම් සංගති කියන පින්වතුනි ආයතන කෘතිය සිදු වෙනවා. ඒ මන ආයතනේ ඒ ප්‍රසාද රූපේ පින්වතුනි මෙන්න මේ චේතනා පහළ වෙනවා. ඒ චේතනා පහළ වීම නිසා ඒක දැනගන්නා ඒක එතනින් ඉවරයි. ඒ චේතනා දැනගත්තට පින්වත්නි චේතනා පහළ වුණාට අතීත කර්ම නිසා චේතනා පහළ වුණාට මේ වර්තමානයේ කෞරවකත්වයේ ඒකට නඩුවට කියලා දීලානේ මේක රසපාකයි. මේ පඤ්ඤාක්තිය කවර නෑ යාට. හැබැයි චේතනා පහළ වෙනවා. පහළ වුණාට කාමයාට ඇහැ නෑ. ඕක යැත්ත. එයාට එයා බාහිරේ මුලා වෙනවා මේක තිරසාලයක් යනකොට මෙන්න මේක ඇහැ මේක කන මේක නාසය කියලා. පින්වතුනි ඔබ බලන්න ඇහැට රූප පේනවද ඔබ සිතින් සිතනවද? ඕක අල්ලගන්නවා. පුටුව පේනවද පුටුව කියලා හිතනවද? බිත්තිය සුදුයි කියලා හිතනවද නැත්නම් සුදු බිත්තියක් පේනවද? පින්වත්නි ඔබ හිතන බවක් කියලා වෙනකොට ඔබ ඇහිම් මිදෙනවා. මේක ඇක්ෂිතෙන්නේ ඔබ ඇහිම් මිදෙනවා. ඇහැට පේන නැති බවත් සිංගම් සංගති කියන ක්‍රියාවලියට ගන්න මේක සම්බිච්ච බවත් දැක්කලා නැහැ හිතපු බවක් බව ප්‍රත්‍යක්ෂ ඥානෙ විදියට සත්‍යයක් තියෙනවා. කනට ඇහිලා නැහැ සත්‍යයක් ඔබ හිතුවා මේකයි නෙමෙයි සත්‍යයේ හිතු බවක් තියෙනවා. නාමයේ ගන්සුන හම්බුන්නේ ඔබ ගඳයි සුඳයි කියලා හිතුවා. ඒකයි. අන්න මේ කය නිර්මාණය කරන කොටස නාසය කියලා උපන්තර දෙනවා. අන්න නාසයේ ගන්සුන හම්බෙනවා කියලා මේ දෙවනි තිංගන් සංගති කියන ක්‍රියාවලිය ක්‍රියාත්මක වෙලා මේ දෙක එකතු වෙලා ගැට ගැහිලා ලෝකේ තුනක් අපිට යමක් හම්බෙනවා. ලියා ගන්න ඔබ දක්ෂ වුණොත් මේ ආයතන පහට හම් වෙන සුදු පාටයි කියලා දකින්න එක ඔබේ චේතනාව සත්‍යයක් කියලා ඔබ හිතන එක සුමුදයි කියලා ඔබ හිතන එක රසයි කියලා ඔබ හිතන එක තදයි උණුසුමයි කියලා මේ වාතය කියලා ඔබ හිතන බවමයි තියෙන්නේ. පින්වත්නි සිංගම් සංගති කියන ක්‍රියාවලිය ඔබේ සිතන් සිතිවිලි තුළ ක්‍රියාකාරීත්වය විතරයි පින්වත්නි ඒකට කියනවා පංච උපාදාන ස්කන්ධ ලෝකේ කියලා. අවිද්‍යාන්තර ඔබ ඉන්නේ මුලාවක, ඔබ ඉන්නේ මෝඩකමේ, ඔබට ප්‍රඥාව පහළ වෙලා නැහැ පින්වතුනි. ඒක නිසා උතුම් ආර්ය වරු පින්වතුනි එහෙන් රූප බලන්නේ නැහැ පින්වතුනි. එහෙන් මිදිලා තිංගන් සංවිධි කියන ක්‍රියාවලියට අනුව උතුම් ආර්යයන් වහන්සේලා අනාගාමී ආර්යයන් වහන්සේ පින්වතුනි මෙන්න මේ පරියාය දකින්න පිටිසුදුවා සෝවාන් පුත්‍රයන් මානින් දකින්න මේ රූපකය තියෙන්නේ මෙතන නෙවෙයි හේතු නිසා හට ගන්න එකක් කියලා. සිංගම් සංදේ කියන හේතු නිසා හට ගන්න එකේ ස්කිල් චේතනාව ගනෝ වස්තුවක් හේතු නිසා හට ගන්න එකක් නෙවෙයි. කෙස්කිල චේතනාව හට ගන්න සිංගම් සංදේ කියන කාරණාව ගන්න දැකීමයි සෝතාපට්ටි පරි කියන්නේ. මේ න්‍යාය දැකීමම
මේ ඕලාරික ගඳව රූපයෙන් මිදිලා පින්වතුනි ඕගල්ලන් කෙස් ලොම් නියදත් කියන එක මගේම සිතේ පහළ වෙන එක මේ ඇඟට අත තියනකොට මේ තදගතිය ඒ සිංගල් සංගති ගැන තදයි කියලා මම හිතන තේතරම් පිටක මෙතනින් හම්බෙන්නේ නැති බවත් ඒක චේතනාවක් බවත් ඒක හේතු තුනක් නිසා හටගෙන නිරුද්ධ වෙන බව ඔබ දැක්කෝ අන්න ආර්ය ධර්මයේ දැක්කා කියන ආර්ය පරිශීලනයේ වැදගත්කම කියනවා මේකයි වෙන්නේ මෙන්න මේක හොඳින් තේරුම් අරගෙන පින්වතුනි ඔබට මේ හේතු විමුක්තිය ලබන්න නම් පින්වතුනි ඔබට දැන් මේ සිටිවිලි වලින් විමුක්තිය ලබන්න තරම් සෝ අස්සසතුව අන්න ඔබ මේක හොඳින් නුවණින් දැකලා හේතු නිසා හට ගන්න බව නුවණින් දැකලා පින්වතුනි මේ ආස්වාදයේ මේ ප්‍රාණසංසය කියන චේතනාවට හිත තබන්න පින්වතුනි ඕලාරික රූපයකට නොවේ නාසයකට අග කියන්නේ හේතු නිසා හට ගන්න පින්වතුනි තිංගල් සංගති පස්සෝ කියන ක්‍රියාවලියට මේ වාසියයි කියලා ඔබ දැනගන්නවා මේ පිට වෙන වාසිය මේ සෝවාස්ස සතු මේ ගන්න වාසියයි පස්ස සතු මේ පිට ගන්න වාසියයි ඔබ සිතින් සිතන එක මිසක ඕලාරික වශයෙන් ඉබේ වෙන දෙයක් නෙවෙයි පින්වතුනි ඉබේ වෙනවා නම් පින්වතුනි මරණද හුස්ම ගන්න ඕන මරණද හුස්ම ගන්න නැත්තේ සිත නැති නිසා එනම් ඔබ ආස්වාද ප්‍රාසන්න කරනවා කියන කාරණාව ඔබේ චේතනාවක් මිසක ඉන්දන් සංගති කියන කාරණාවකට අනුව හට ගන්නා චේතනාවක් මිසක මේ බාහිර ලෝකේ තියෙන හුස්මක් නම් මේ වාසියක් නම් නොවේ පින්වතුනි මේ ඔබේ සිතිවිල්ලක්මයි අන්නේ සිතිවිල්ල ගැන ඔබ තවත් සිය පිටවන්න දීගං වාස්ස සන්තෝ දීගං වාස්ස සාමි පජානාති දීගං වාස්ස සන්තෝ දීගං වාස්ස සාමි පජානාති තස්සංම කියන කාරණාවන් චිතන්ත තස්සංම කියන්නේ කෙටි ලෙස දීගං වා කියන්නේ දීස් ලෙස කෙනෙක් කෙටි ලෙස උස්ම ගන්න පුළුවන් කෙනෙක් දීස් ලෙස උස්ම ගන්න පුළුවන් මේ දෙකම තීරණ අවශ්‍ය නැහැ කෙනාගෙනට සාපේක්ෂව මේක හිතන ආකාරයක් තියෙනවා මේක ඔබේ සිත ගැන පරීක්ෂණයක් කියන ගමතෙත් තරම් තේපා ඔබේ නාසයෙන් ඇතුළේන හුස්මක් ගැන පරීක්ෂණයක් නේ මම මේ කතා කරන්නේ ඔබ මේ පුප්පේ අනුරුත්තේ සුදම්මේ සුනේ ආනාපානය ගැන පෙර නොයසුන් දෙයක් මම කතා කරන්නේ අද හැමතැනම කතා කරන්නේ පොතේ තියෙන පාළියයි ඒක වරද්දගෙන ඕනාරික රූපයක් ගැනයි ඇත්ත නැත කියන දෘෂ්ටි මෙතන ඇත්තේ නැහැ පින්වත්නි යම් කිංචි සම්මුදේ ධර්මයක් සම්බන්ධ නිරෝධම හේතු නිසා හටගෙන නිදෙන් ධර්මයක් ගැන මම කතා කරන්නේ ඒකයි තින්න සම්බන්ධ කාරණාව ගැන මම සී කරමින් ඉන්නේ ඇත කියලා ගන්නත් බෑ නැත කියලා ගන්නත් බෑ එහෙනම් බාහිර කියනවා කියන්නේ ඉස්ලාම් කියන්නේ කියනවා ගන්නෑ ඊයේ දැනුම් තියනවා හෙට තියනවා කියලා කියන්න බෑ ඇයි මේ දැන් හටගෙන නිරුත්තර ආස්වාස්ත දැන් හටගෙන නිරුද්ධේ මොකද ආසත් පාසද ඔබේ චේතනාවයි මනෝද්වාර චිත්තයත් හටගෙන නිරුද්ධ වෙනවා ඔබේ ආස්වාද කියන චේතනාවත් හටගෙන නිරුද්ධ වෙනවා ඒ දැනගත්ත විඥානයත් හටගෙන නිරුද්ධ වෙනවා මේ තිංගම් සංගති කියන කාරණාවයි හටගෙන නිරුද්ධ වෙන්නේ ඔබ නිරුද්ධ කරන්න යන්න දෙපා පින්නතුනි ඔබට නිරුද්ධ කරන්න කිසිවක් මේ ලෝකේ නැහැ ඔබට තියෙන්නේ පරිශ්‍රණය නෝනින් දැක ගැනීම තමයි ඔබේ සිත ඒකයි වෙන්නේ එහෙනම් දීර්ඝ ලෙස ගන්නවාද කෙටි ලෙස ගන්නවාද කියලා හොඳට නොනින් බලන්න ඒක නිසා අපි මුතුනි මේ විදිහට බලනකොට අන්න හේතු නිසා නම් හටගන්නේ හේතු නිරුද්ධ නිරෝධ වෙනවා නම් සබ්බකාය පරිසංවේදී අස්ස සිස්සාමේ සිත්කති සියලු කයින් මිදෙනවා ආනාපාන කය වෙන්කලා මෙන්න මේ භෞතික කය වෙන්කලා මේ දෙකින් ඔබ ආනාපාන කය නිදෙන භෞතික කය නිදෙන සබ්ද කය පරිසංවේදී අස්ස එතකොට ඕලාරික කය ගැන මම කතා කරන්නේ
කිංගම් සංගති කියන කාරණාවට අනුව සිදුවෙන චේතනාව ගැන කතා කරන්නේ. මනුද්වාර චිත්තය ගැන කතා කරන්නේ විඥානය ගැන. මේ කාරණා තුල තුලින් මිදීම ගැන මේක හටගෙන නිරුද්දෙන බවයි සබ්බකාය පටිසංවේදී අස්සසිස්සාමේ චිත්තකදී. මේ උස්මරංගා පිටකන්වා කියන චේතනාවට අනුව සියලු කයින් ඔබ මිදෙනවා. මේක ඔබේ චේතනාව හටගෙන නිරුද්දෙන බවට දැක්කෝ. පස්සම්බයං කාය සංඛාරං පස්සම්බයං කාය සංඛාරං බාහිරපත්‍යඥානිය මේ සියලු සංස්කාර ධර්මවා හටගෙන නිරුද්ධ වෙන හැටි ඔබ නුවණින් දකිනවා. මේකට කියනවා බාහිරපත්‍යඥානිය කියලා. පස්සම්බයං කාය සංඛාරං මෙන්න මේ කාරණාවත් ඔබ වෙනවා. දැන් ඔබ දකින්නවා හේතු නිසා මේ ආස්වාද ආස්වාදයෙන් හටගන්න හේතු නිරෝධය සියල්ල නිරෝධයි. අද දැන් නෝද ඔබේ මනසත් ආස්වාද කියන දැනගෙන හුස්ම කියන දැනගැනීමත් හුස්ම කියන චේතනාවත් ඒ දෙක නිසා හටගත්තා වූ විඥානයක් තියෙනවා. විඥානය දැන් මොකද හටගෙන නිරුද්දෙන්නේ? මේ ස්පර්ශයයි මේ ස්පර්ශ සමුදයයි කියලා ඔබ දැනගන්න මේ ස්පර්ශ නිරෝධයයි කියලා දැනගන්න. මේකට කියනවා ඔබ මෙතන හරියට දැක්කොත් පින්මතුනි අන්නේකට කියනවා පින්මතුනි ඔබ උතුම් ආර්ය සූර්ය ශාන්තකරණ කියන මේක ඉදිරියේදී එක්තරා රහතන් වහන්සේ කෙනෙක් ළඟට ගිහිල්ලා අහනවා කුමක්ද ස්වාමීනි නිවන කියන්නේ? ඉස්පස්සේ ඉස්පස්ස සමුදේ ඉස්පස්ස නිරෝධය මෙනෙහි කියනවා. ඒ ඉස්පස්ස නිරෝධයන් මෙන්න මේ තිංගන් සංගති කියන කාරණාවට කියනවා පින්නතුනි සංකත ධාතුව කියලා. හේතු නිසා යම් දෙයක් හටගන්නවා නම් ඒකට කියනවා සංකතයි කියලා. හටගත්ත දේ නිරෝධ වෙලා යනවා නම් ඒකට කියනවා පින්නතුනි අසංකත ධාතුව කියලා. අපි කියමු මේ ලයිට් එක පස් තියෙනවා පැයක්. ඇත්ත වශයෙන් පැයක් පස් තියෙනවා නේ පැය භාගයයි. ලෞකික ලෝකයට අනුව ගත්තොත් පැය භාගයයි. පැය භාගයක් පස් තියෙනවා පැය භාගයක් නිවිලා. එහෙනම් නිවිලා කියන කායක සාපේක්ෂව පස් තියෙනවා කියන කාරණාව බලුවක්. පස් තියෙනවා තිබුණා කියන කායක සාපේක්ෂව නිවිලා කියන කාරණාව බලුවක්. එහෙනම් නිවිලා කියන කාරණාවට අනුව සත්‍යවා කියන කාරණාව සත්‍යවා කියන එකක් නෙවෙයි. සත්‍යවා කියන කාරණාවට අනුව නිවිලා කියන කාරණාව සත්‍යවා කියනවා නෙවෙයි. ඒ වගේ යම් දෙයක් හේතු නිසා හටගත්තා නම් ඒක සංතක ධාතුවයි. පින්වත්නි මේ හේතු නිසා හටගන්න නිසා අසංකත ධාතුවක් තියෙනවා කිව්වොත් පින්වතුනි ඒකත් ඇත කියන දෘෂ්ටියක් තිබව මතක තියාගන්න. ඒ නිසා හටගත් දේ නිරෝධ වෙනවා නම් ඒ නිරෝධ වෙච්ච දේට සාපේක්ෂව නිරෝධ වුණා කියන්නේ අසංකත ධාතුවයි. අසංකත ධාතුවට සාපේක්ෂව ඔබලා කියනවා නම් සංකත ධාතුවක් තියෙනවා කියලා ඒකත් දෘෂ්ටියක්. එනම් සංකත ධාතු තියෙනවා කියනවත් බෑ අසංකත ධාතු තියෙනවා කියනවත් බෑ. මේකයි සත්‍ය. එනම් නිවන කියලා දෙයක් තියෙනවා කියලා කාටවත් අපහන්ත බෑ පින්නතුනි. ඒක සම්මුති පැනවීමක් වෙයි කියන්නේ මේ ක්‍රියාවෝග හරියට දැක්කොත් ඔබ සංකත ධාතු වල ලෝකේ පවතිනවා කියලා ඔබට කියන්න බෑ. ඔබට අසංකත ධාතු වල ලෝකේ තියෙනවා කියලා කියන්නවත් බෑ. ඒකයි යම් කිංචි සමුදේ ධම්ම යමක් හේතු නිසා හට ගන්නව නම් ඒ හට ගන්න එකට කියනවා සංකත ධාතුව. සබ්බන්තං නිරෝධ ධම්මං හටගත්ත දේ නිරෝධ වෙනවා නම් ඒකට කියනවා අරක සංකතයි මේක අසංකතයි කියනවා. මේ දෙක සාපේක්ෂව මේ දෙකම තියෙනවා කියලා අපිට ගන්න බෑ කියනවා. අන්නේ දෙකම නැති තැනම කියනවා පින්වතුනි නිමත කියලා. සංකත ධාතුවක් නැහැ අසංකත ධාතුවක් නැති දැන පින්වතුනි
නිවන කියලා පනවනවා. ඇත්තෙත් නෙවෙයි නැත්තෙත් නෙවෙයි. සංගත ධාතුවක් හේතු නිසා හට ගන්නවා, අසංගත ධාතුවක් හේතු නිසා හට ගන්නවා. මේකයි ඇත්ත සිදුවීම. දැකගන්න ලක්ෂ්‍ය වුණොත් ඔබට නිවන තියෙනවා. එහෙනම් මේක දැක ගැනීම ගොඩාක් දුර යයි සුදුසුමයක්. මේක පැහැදිලි කරගෙන ආවා. අන්න ඔබ දැන් සුවස්සසතෝ පස්සසතෝ කීය ආනාපානේ සිය පිටවන්න චේතනාව චින්තේ කරා. මේකට කියනවා පින්නතුනි සම්මා දිට්ඨිය පහල කරගත්තා කියලා. අන්න ඔබ සුදුසි ආනාපානිය වෙනත්. මොකද බාහිරේ තියෙන මුස්ම රැල්ලක් ධ්‍යානෙ ඔබ බලන්නේ හේතු තුනක් නිසා හට ගන්නා වූ වායු ධාතු දිහායි ඔබ බලන්නේ. අන්නේ වායු ධාතුව දීර්ඝ ලෙස ගන්නවා, කෙටි ලෙස ගන්නවා කියලා ඔබ සිතන බවක් නොවේද කියන්නේ? සිතන බවක්මයි තියෙන්නේ. මං කෙටි ලෙස ගන්නවා, මම කෙටි ලෙස පිට ගන්නවා, බාහිර සිතන බවක්මයි තියෙන්නේ. මෙතන ඒ කාරණාව මතු කරගන්න සතරටි පස්්ානය උපමාවක් කෙනවා. සරියදාපි භික්කවේ දක්කෝ බමකාරෝවා බමකාර අන්තවාංසිබ යම් ඒකින් දක්කෝ කැන දක්ෂය කිසින් දක්ෂය කිසින් බමකාරෝවා ඒ දක්ෂ වඩුවේ ඕ ඒ වඩුව ලැතන්න අන්තවාසය ගෝලෙක්හෝ ජීතන්වා අංජාමිති දීගංග අංජාන්තෝ දීගංග අංජාමිති පජානාති. මෙන්න මේ දීර්ඝ ලෙස යතු ගන්නවා කියලා එයන් හිතනවා. කෙටි ලෙස යතු ගන්නවා කියලා හිතනවා. දැන් බලන්න ලීයක් යතු ගන්න කලින් යම් වඩුවේ හිතනවා කියලා. මේ ලීය මෙතන දීර්ඝ ලෙස යතු ගන්නවද කෙටි ලෙස යතු ගන්නවද කියලා හිතනවා. ඔන්නෝකල් තනි පැහැදිලි කරනවා සිතිනි දකිනි යස් දීර්ඝ ලෙස නම් දීර්ඝ ලෙස කිසි ලෙස කිසි ලෙස අතු ගන්න කියලා උදාහරණ ගන්න. එහෙනම් හේකරාට මොකද මේක සිදුවෙන්නේ? ඒව මේව කෝ භික්ඛවේ කායේ කායන පස්සී විහෙරති. අන්න ඒ වගේ මානිනි කායන පස්නාවේ හෙඳ කියන සතිය සිහි පිටවන්න කියනවා. ඔන්න කුමාරයාත් එහෙනම් ඔබලාට පංචායතනයක් වහගෙන මනායතනය අවදි කරගෙන ඒ මනායතනයේ සිංගම් සංගති කියන ක්‍රියාවලිය මතු කරගෙන පින්නතුනි හේතු නිසා හටගෙන හේතු නිරෝධක බව දැක්කොත් සංකත ධාතුවක් සත්‍ය වශයෙන් තියෙන එකක් නොවේ, අසංකත ධාතුවක් සත්‍ය වශයෙන් තියෙනවා නොවේ පින්නතුනි. මේ දෙකටම අයිති නැති තැනක් කියනවා පින්නතුනි නිවන කියලා. අපි සම්මුතියෙන් මේක නොතේරෙන නිසා කියනවා අසංකත ධාතුව නිවනයි කියලා. ඒ දැන් එහෙම ඔබලාට කියන්න දෙයක් නැහැ. ඔබලා ධර්මයෙන් පරිපූර්ණ නිසා දැන් මේ ඔබලාට කියන්න තියෙන්නේ සංකත ධාතුවක් තියෙනවා නොවේ මේ ලෝකේ, අසංකත ධාතුවක් තියෙනවා නොවේ. එහෙමනම් නිවනක් තියෙන ධර්මයක් නොවේ කියන්නේ. මේකයි ඇත්ත. ඔබට අන්තිමටම තේරෙන්න ඕනේ ටිකයි. නිවනක් කියනවා නම් සූත්‍රයක බුදුහාමුදුරු කියනවා කියලා දන්නවා නම් ඒකත් ඇත කියන දෘෂ්ටියට වැටලා කියලා බුදුහාමුදුරු. සංකත ධාතුවක් තියනවා නම් එතනත් ඇත කියන දෘෂ්ටිය, අසංකත ධාතුවක් තියනවා කියලා දන්නවා නම් ඒකත් මඤ්ඤණාවක් ඇත කියන දෘෂ්ටියක් කියලා බුදුහාමුදුරු කියනවා. ඒක නිසා වචනේ ඉන්නෙපා ඔබ මේ සිංගම් සංගති කියන මේ ආශ්‍රාස ප්‍රාශ්‍රාසේ සිහ පිටව ගන්න. චේතනාවේ සිහ පිට ගන්න. මන් දීර්ඝ ලෙස උස්ම ගන්නවා, දීර්ඝ ලෙස පිට ගන්නවා කියන චේතනාව දිහා බලන්නේ නැහැ. ගණ වූ ඕලාරු ආසන් පාසන් හැකෙන විතන් දෙපා පිළිමත. ඔබට නිවන් දකින්න ඕන නම්, ඔබේ මනසේ මනුද්වාර චිත්තේ මිදෙන්න ඕන නම්, චේතනාවෙන් මිදෙන්න ඕන නම්, ඔබට විඥාණයෙන් මිදෙන්න ඕන නම්, මේ තිංගල් සංවිති කියන කාරණාවට හම් වෙන උස්ම ගන්නවා පිට ගන්නවා කියන මේ චේතනාව දෙකලා ඒ හේතු විමුක්තියට පැමිණෙන්න අකුප්පානී චේතු විමුක්තිය නැවත මේ පතක් යන භූමියට එන්නේ නැති මේ බාහිර ලෝකේ
හුණගස් තියෙනවා. ඒ හුණ ගැමන් ආශා සාක්ෂාත් කරන්නේ කියන තැනට එන්නේ නැතුව මේ ආශාත පස්සාන්තිය කරන්ට චේතනා මට්ටමෙන් මතු කරගෙන මේක මේ සතිය සිහිය පිටවගන්න කය සුදු කරගෙන මේක හොඳට නුවණින් බලීමක් මේක තියෙන්නේ ඔය බලාගෙන ඉන්න එකක් නම් මං කිව්වේ නෑ මං දැන් මේ කරන්න ආපු විස්තරේ මං කාටවත් මුකුත් කිව්වේ නෑ මේක නුවණින් මේ නාසය අගතිය පිටවන්න බාහිර උස්මාර ගැන මං ඔබ යම් අවබෝධාත්මක මට්ටමකට බුද්ධිය හිතන්න වචන ටිකක් කියන්න තරවා මේකයි නිදර්ශනාව කියන්නේ ඔබ නාසය අගතිය පිටවෙන ඕලානික වූ ආසන්න පාසාන්තයකට සතිය පිහිටුවොත් ඒ විඥාන ගෝචර ධර්මයක්. එතනින් පින්මතුනි එතනින් වෙන්නේ විඥානේ ඒකාග්‍ර වෙනවා. ඒකයි සිදුවේ. මම ඔබට මේ කරපු දේශනාව විදර්ශනා කියන්නේ මේකට තමයි. මේක ඉස්තරයටයි විදර්ශනා තමයි නුවණින් විමසනවා. සත්‍ය නුවණින් ගලප ගලප ඇතුළට ගිහින් ගිහින් බලනවා. ආදී පරිශ්‍රණයක් කරා. සත්‍ය මොකද්ද මෙතන පවතින දේ? දැන් විඥාණය ඒකාග කරනවා නෙවෙයි. හේතු නිසා හටගන්න මේ විඥාණය එක ක්ෂණයක් පවතින්නේ නැහැ කිමතුනි. හටගෙන නිරුද්ධ වෙන දෙයක්. එහෙනම් විඥාණය කියන්නේ විසිරෙන ධර්මයක්. අන්නේ විසිරෙන ධර්මය හේතු නිසා හටගෙන නිරෝධ වෙන ධර්මය නොනි දෙකීමේ කලෙත්තේ. ඒක චේතනාව වශයෙන් නැකරයි පින්වතුනි මේක ගවේෂණය කරගත්තේ. ඉතින් මේ ධර්මතාවය ඔන්න විදර්ශනාව කියන්නේ ඔවැනි විස්තරයක් අනුව ඔබ නුවණින් බලනවා නම් මේ ගැට ටික ලියා ගන්නවා නම් ලියාගෙන ඒ ගැට පින්වතුනි සීලේ පතිත්තාය නරෝ සපන්නෝ චිත්තම් පන්නංච භාවයන් සීලේ පතිත්තාය නරෝ සපන්නෝ කියන්නේ පින්වතුනි අමුතෝ ජටා බහි ජටා ජටාය ජටා පජා කියන කාරණාවයි. බුද්ධියෙන් මේ ගැටේ දිහා ගන්නවා. මේ බාහිරින් මේ බාහිර ලෝකෙන් පටන් අරගෙන